බිඳ සිටියේ මුවෙකු වෙලා. තුටු වෙයි නිතරම තැන්පත් කමින් ඉඳන් රැක සීලය. දුටුවන් සිත් වසී කරයි මුව රජාගේ රූප ශ්‍රීය. අංකුර දෙක රජත වර්ණයෙන් දිස්නය දෙයි හැම කල. ඉන්ද්‍ර නීල මාණික්කය පරදයි ඒ දෙනෙත් යුගල. රෑනේ අම්මුවන් සමග සාමෙන් කල් ගෙවයි වනේ. මුහුණේ රුව පෙනෙන අයට රන්පලසක් ලෙසින් පෙනේ. නාද කරන විට සවනට පවන් සලන ලෙසින් හැඟේ. පාද හතරේ රුව පෙනේ විරිදියෙන් කළ වැඩක් වගේ. තැන්පත් ලෙස 500ක් පිරිස සමග රැක සීලය. පින්වත් මේ මුව රජාගේ නාමය උනේ නිග්‍රෝධය. පෙර බරණැස් පුරවරේ බඹදත් රජතුමා පාලනය කරන කාලේ පෙරුම් පුරන අප මහා බෝසතාණන් වහන්සේ මුවන් 500කට නායකයා වශයෙන් නිග්‍රෝධ නමින් වනාන්තරයේ පතල වුණා. රජත වර්ණයෙන් සෑමදාම අංකුර දිස්නේ දෙනවා. ඉන්ද්‍රනීල මාණික්කයක් වගේ නෙත් දෙකේ ලක්ෂණ පැතිරෙනවා. ඒ වගේ මුහුණේ ලක්ෂණ රුව පේනවා රන් පලසක් හා සමානව. පාද හතරේ රුව නිකන් රිදියෙන් කළ වැඩක් හා සමානයි. නේක නේක පාප සිතින් වෛර පපා තම නැනයේ. සාක කියා තවත් මුව රජෙක් වෙසෙනවා මෙම වනයේ. කෝක උනත් බෝසත් මුව නසන්න මොහු වේස දරයි. සාක මුව රජා නිතරම නිග්‍රෝධට වෛර කරයි. මේ අතරෙදි බඹදත් රජ සැමදා දඩයමේ යනවා. ඒ මේ අත වනේ ඇවිද මුව දඩයම් කරන් එනවා. මේ වනාන්තරේ හිටියා තවත් සාක කියලා මුව රජෙක්. ඒ සාක කියන මුව රජා නිග්‍රෝධ මිගට වෛර කළා. නිග්‍රෝධ මිග කියන ඒ ගුණවත් මව්වත් මුව රජාව නසන්ට අදහස් කළා. අන්න ඒ කාලේ බරණැස් පුරවර පාලනය කළ බඹදත් රජතුමා මුව දඩයම පිණිස වනාන්තරයේ යනවා. තව තව තිරිසන්නු මරා කන්න පුරුදු වෙලා සිටි. මුව මස් නැතිනම් නිරිඳුට රාජ බොජුන් බලු නොවටි. දරා වේස දුනු ඊතල මානා දඩයමේ යනවා. මරා මුවන් මස් කරගෙන ආසාවෙන් රස බලනවා. දුවල දුවල මුව රංචුව ඊ පහරින් මරුව දකි. මුවන් මරා මස් බුදීම රජතුමාගේ පුරුද්දකි. සිරිත් පරිදි බඹදත් රජතුමා මුව දඩයමේ යනවා. රටේ තියෙන කර්මාන්ත දින දින පහළට වැටෙනවා. මෙන්න මේ බඹදත් රජතුමා පුදුම ගිජුකමක් දැක්වුවා මුවන් මරාගෙන මස් කන්ට. මේ පුරුද්ද අත්හරින්න බැරි වුණා. සෑම ආහාර වේලකටම බඹදත් රජතුමාට මුව මස් තියෙන්න ඕන. දුනු ඊතල අමෝරාගෙන බඹදත් රජතුමා වනාන්තරයේ සැරිසරලා කෙසේ හෝ මුවෙක් මරාගෙන ආහාරයට ගන්නවා. බරණැස් පුරවරය ගැන කිසිම තැකීමක් තිබුණේ නැහැ. මස් වලටම ආසාව දැක්වුවා. මස් වලටම කෑදරකම දැක්වුවා. බලන්න, තමන්ගේ රටවැසියා ගැනවත්. කරුණාවක් නොදැක්වූ මේ මහරජතුමා මුව මස් ගැන ආසාවෙන් සෑමදාම වනාන්තරයේ දඩයම සඳහා යනවා. බ්‍රහ්මදත්ත රජතුමාට පවසනවනි මේ විදියට. මීට පසුව මහ කැලෑවේ මුව දඩයමෙ එපා යන්න. දිනකට එක් මුවා ගානේ මල් උයනෙන් අල්ලගන්න. රටවැසියන් සාකච්ඡා කරලා කැලේ හිටිය මුවන්ව කොටු කරලා රජතුමාගේ මල් උයනේ හතර වටේට වැටක් බැඳලා මෙන්න මේ කැලේ හිටිය මුවන්ව මල් උයනේ තැබුවා. රජතුමාට ගිහින් කියනවා, බ්‍රහ්මදත්ත මහරජතුමනි, මින් පසු කැලෑවේ යන්ට එපා දඩයමට. ඔබතුමාගේ මල් උයනේ මුවන් සිටිනවා. දවසට එක් මුවා ගානේ අල්ලාගෙන ආහාරයට ගන්න. හනිකට බඹදත් රජතුමා මල් උයනට පැමිණෙනවා. නිග්‍රෝධයි ශාක දැකලා සැමට මෙලෙස පවසනවා. රටවැසියන් කී කතාවේ ඇත්ත නැත්ත විමසනවා. උයන දිහා බලන විට නිරිඳු පුදුම හිත එනවා. මර මර මට එක් දිනකට ගෙන එනු එක් මුවා ගානි. අර ලක්ෂණ මුව රජවරු දෙදෙනට දෙනු අභය දානි. රජතුමා මල් උයනට ආවා. නිග්‍රෝධයි ශාක කියන ඒ මුව රජවරු දෙදෙනව දැක්කා. රටවැසියන්ට කියනවා, අර ලක්ෂණ මුවන් දෙදෙනාව මරන්ට එපා. ඒ දෙන්නට අභය දානෙ දෙන්න ඕන. දවසට එක් මුවා ගානේ මට අනිත් මුවන්ගෙන් මාලිගාවට ලැබෙන්න සලස්වන්න. එසේ කියා බඹදත් රජු පිටව යනවා රජ මැදුරට. තොසේ වඩා සේවකයින් මුවෙක් මරයි එක් දිනකට. අරගෙන දඬු මුගුරු අතට සේවකයින් පැමිණෙනවා. මරන්න දිනකට එකෙකුන් උයන පුරා දිව යනවා. දුවලා දුවලා තෙහෙට්ටුවට සමහරු උන් ඉතින් මැරී. මුව රංචුව වද දෙන විට නිග්‍රෝධට කඳුළු පිරේ. අන්න සේවකයන් එනවා දඬු මුගුරු අරගෙන ඒ උයනේ ඉන්න මුවන් පස්සේ එළවනවා. සමහර මුවන් මරණ බයේ දුවලා මරණ බය වැඩිකම නිසා මැරී වැටෙනවා. අල්ලගෙන එනවා. ඒ මුව රංචුවේ ගුණ යහපත් නිග්‍රෝධ කියන මුව නායකයාගේ ඇස් දෙකෙන් කඳුළු ගලනවා. අනේ මගේ හිතවත් මිත්‍ර පිරිසව මරණයට පත් වෙනවා. මුව රජතුමා බ්‍රහ්මදත්ත රජතුමාට කරලා කතා. වාව ගන්න බැරි දුකකින් මෙහෙම කියයි සිතින් සිතා. සමා වෙලා රජතුමා මගේ වදනට ඔබ සවන් දෙන්න. නමා සිරස මුවා කියයි රජතුමාට අපිත් ඉන්න. ඔබතුමාට ඕනෑ මුව මස් ආහාරයකට ගන්නට. තබමින් පා රජතුමා වෙත මුවා මෙලෙස කියයි රුවට. මේ නිග්‍රෝධ මිග කියන මුව රජතුමා කියනවා, බ්‍රහ්මදත්ත මහරජතුමනි, මට වාව ගන්නට බැරි දුකක් තියෙනවා. මගේ සේනාව 500ක් දවසට එක්කෙනා බැගින් අඩු වෙනවා. රජතුමනි, ඔබට මුව මස් ආහාරයට ගන්නට.. වුවමනා නම් අසරණ අපේ මුවන්ව දසවධ දීලා මරලා මස් කන්ට එපා. අසරණ අපේ මුවන් විඳින දුක ඔබ හට නොපෙනුනේද? දසවධ දී මරා කෑම ඔබ හට සැපතක් ගෙනේද? දිනකට එක මුවා ගානේ මම ඔබතුමා හට දෙන්නම්. පැන දුවවා එළවා වද දී උන් නොමරනවා නම්. මහරජතුමනි, දවසකට එක් මුවෙක් ගානේ මං ඔබට දෙන්නම්. මේ මල් උයනට පැනලා දඬු මුගුරු අරගෙන ඔබේ සේවකයන් මගේ මුවන් පස්සේ එළවනවා. ඒ මුවන් මරණ බයෙන් ඒ මේ අත දුවනවා. එහෙම වද දෙන්න උවමනා නෑ. මම එක මුවා ගානේ ඔබට එවන්නම්. මරා කෑම මුත් සත්තුන් හොඳ නැහැ නොවැ වද දෙන්නට. දරා ගන්න බැරි ඒකයි මරා කෑම නොවෙයිනේ මට. නිග්‍රෝධය බෝධිසත්ව මුවා මෙලෙස කියා සිටිය. උග්‍ර ලෙසින් කියන වදන් රජ උතුමත් අසන් සිටිය. මහරජතුමනි, මට දුක මේ මුවන්ව මරන් කනවට නොවෙයි. මුවන්ට වද දෙනවට. වද නොදී මුවන්ව මරා කන එක වෙනම දෙයක්. රජතුමා මේ කතාව අසාගෙන සිටියා. බෝධිසත්ව මුවා කියූ ලෙස දිනකට මුවෙක් දුන්න. පැවිදි සිතින් රජු සේවකයන්ට මෙලෙස අණක් දුන්න. නිග්‍රෝධය මුවා කියන ලෙසට මුවෙක් අරන් එන්න. කපා බෙල්ල දන් ගේ යට එක පාරින් වෙන් කරන්න. එලෙස එක එකා දිනකට මරා කෑම සිදු වූවා. මෙලෙස දෑසේ කඳුළු පෙරා මුවෝ ඊට දිවි පිදුවා. රජතුමත් කියනවා ඒ නිග්‍රෝධය මුව නායකයා කියන විදියට මුවෙක්ව අල්ලගෙන දන් ගෙඩියට හිස තබා මරා දාන්න එකපාරින්. දැන් මේ දිනකට මුවෙක් බැගින් රාජමාලිගාවට මරණයට කැප වුණා. රජතුමාගේ උයනේ සිටි මුවන් ඉවර වී එන්නේ. නිග්‍රෝධය සාක හැර මුව දින කිය ඉතිරි වුණේ. බෝධිසත්ව මුවා සියලු දේ තම දෙනෙතින් දැක්කා. පෑදී සිතින් බලා සිටිය මම කරනෙම් දැයි මක්කා. දැන් අවසානයේට ඉතුරු වුණේ ශාක කියන මුවයි නිග්‍රෝධ කියන මුව නායකයයි. තව ඒ වගේම මුව දෙනක්. අවසාන දවසේ අන්න රාජ සේවකයෙක් ආවා රාජමාලිගාවට මුවෙක් අරයි යන්ට. එදා ගැබ්බර වුණ මුව දෙන පමණයි මේ මල් උයනේ ඉතිරි වී සිටියේ. අන්තිම මුව දෙන ඉන්නේ පැටව් කුසේ පුරවාගෙන. ඒ හින්දා අභය දානේ ඇයට ඕන අරන් දෙන්න. පසුදා මුව දෙන වෙත ඒ වධකයෝ ටික ලං වෙනවා. බේරීමට මගක් සොයන්නට සාකට පවසනවා. සාකගේ දරු පැටවුම්මයි මුව දෙනගේ කුසේ ඉන්නේ. එනිසයි මුව දෙන මේ ලෙස සාකට වැඳ වැඳ කියන්නේ. වධකයෝ ආව මල් උයනට අර ගැබ් වී සිටින මුව දෙන සාක කියන මුවාට වැඳ වැඳ කියනවා, ස්වාමීනි මාව බේරගන්නට. මේ සාකට දාවීමෙන් මුව දෙනගේ කුසේ පැටව් ගැබ් අරගෙන ඉන්නේ. ඒ සාක කිසිම දෙයක් ගානකට ගත්තේ නැහැ. පැටව් කුසේ දරන් ඉන්න මාවයි අද මරාගන්නේ. එනිසා මා බේරගන්න. පැටව් නිසා සාකයන්නි. වනේ සතෙක් වුණත් මෙමට දරු සෙනෙහස ඇති වෙනවා. අනේ තවත් මොහොතින් මා සමග දරුවෝ වැනසෙනවා. සාකමුවා සවන් යොමා අසා සිටිය මේ සෑම දෙය. මේක මටත් මගේ ජීවිතේ ඉක්මන් කරන මරණය. එම්බා මුව දෙන තී හින්දා මට බැහැ මැරුම් කන්න. දැන් පලයන් දන් ගෙඩියට ගහලා යාට බෙල්ල දෙන්න. සාක කියන මුවාට මුව දෙන එසේ අඬ අඬා කියන කොටත් සාක කියන මුවා කියනවා නුඹ හින්දා මට මරණය ලං කරගන්නට බැහැ. දැන් නුඹ වහම යන්න ඕන. ගිහිල්ලා ඒ ගහලයාට දන් ගෙඩියට හිස තියපන්. මේ මුව දෙන අඬා වැළපුණා, දුක් වුණා. නමුත් සාක නොවෙයි. ඔහුට දාව ගැබ් අරගෙන සිටින දරුවන්ව බේරා ගැනීමට මරණයට යන්ට සූදානම් වුණේ. මුව දෙනගේ අදහස සාක මුවා ප්‍රතික්ෂේප කළා. මට දා උන මුව පොව්වම් ගැබ් ගත්තට නුඹේ කුසේ. බොට හිමි මරණයට මෙමා දන් ගෙඩියට යන්නේ කෙසේ? හද ඇවිලෙන දුක් ගිනි දැල් හිස් මුදුනෙන් මතු වෙනවා. මද සැනසීමාවක් නැති මුව දෙන අසරණ වෙනවා. තව මට ඉතිරිව ඉන්නේ නිරෝධයි සැනසීමට. තොපට පමණයි පුළුවන් මා මරණෙන් බේරන්නට. සාකට කිව්වට ඇහුවේ නෑ. මුව දෙන කල්පනා කරනවා නිග්‍රෝධට කියලා බලන්න ඕන. මුව දෙන නිග්‍රෝධ ගාවට ඇවිත් මේ වගේ විස්තරයක් කියනවා. අනේ නිග්‍රෝධ, මගේ මේ කුසේ ඉන්න පැටවුන් වෙනුවෙන් මාව මේ මරණයෙන් මුදාලන්න. සාකමුවා හටදාවයි මට දරු ගැබ ඇති වූයේ. නේක වරක් කිව්වා මම නෑ මට පිහිටක් වූයේ. අසරණ මුව දෙන ගෙදිහා බලා සිටිය මුව රජතුමා. ඉස ඉස කඳුළැලි දුටුවා දුක් වෙනවා වැතිරිලා බිම. ගැබ්ගෙන ඇති මුව දෙන බේරා ගන්නට මගක් සිතුව. සබ් දැනගා මුව දෙන හට අන්තිමේදී මෙසේ කිව්වා. කිසි දෙයකට බිය නොවන්න මම නුඹ බේරා ගන්නම්. ඇස පිය හෙළන මොහොතින් නුඹ මරණින් ගලවන්නම්. නිග්‍රෝධ කියනවා අඬන්න එපා, දුක් වෙන්න එපා. මං නුඹව ඔය මරණයෙන් මුදවා ගන්නම්. ඒ ගැන බියක් හිතට ඇති කරගන්න එපා. බිය පහ ඔන මුව දෙන ගිය සතුටු සිතින් එහෙට මෙහෙට. එය මට ඇති සැනසීමයි මම යන්නම් දන් ගෙඩියට. මුව රජ ඉක්මන් කර ගොස් දන් ගෙඩියට ගෙල තිබ්බා. දුව ආගහලයා එවිට එසව් අවිය බිම තිබ්බා. අර ගැබ්ගත් මුව දෙන වෙනුවෙන් නිග්‍රෝධ කියන මුව රජතුමා දන් ගෙඩියට ගිහින් හිස තැබුවා. අවිය අමෝරාගෙන ආපු ඒ රාජවදකයා මේ නිග්‍රෝධ මුව රජතුමාව දැකලා ඔසවපු අවිය බිම තැබුවා. බිම තබා මෙන්න මේ වගේ ප්‍රකාශනයක් කරනවා. කපනට අප හට තහනම් මුව රජිඳුනි ඔබේ බෙල්ල. කැපවීමෙන් ඇයි ඔබ ගෙල දන් ගෙඩියට කරේ එල්ල? ගැප්ගත් දිවියක් ගලවා තිබ්බට මම මගේ බෙල්ල. ඔබ හට කිසි වරදක් නෑ ඔබේ අවිය කරනු එල්ල.. විදි ගහලය කඩුව ඉවත දමා හනික දිව යනවා. හදින්සියෙම සිදු පුවත රජතුමාට පවසනවා. මේ වදකයා කියනවා, අනේ නිග්‍රෝධ මුව රජතුමනි, ඔබේ බෙල්ල කැපීම අපිට තහනම් රාජනියෝගයක්. නිග්‍රෝධ මිග මුව රජතුමා කියනවා, ඔබට වරදක් නැහැ. ගැබ්ගත් මුව දෙනට අභය දානය ලබා දීම සඳහා ඇය වෙනුවෙන් මගේ ජීවිතය මං අද පූජා කරනවා. පුදුම වෙලා රජතුමා නිග්‍රෝධ මුවා ගෙන්වනවා. පිදුම පිණිස දිවි තම රජතුමා වෙතටම ලං වෙනවා. කුමටද නිග්‍රෝධය නුඹ දංගෙඩියට ගෙල දුන්නේ? නුඹට අභය දානය දී ඇති බව නැතිවද දන්නේ? දරුවන් ගැබ් ගෙන ඇති මුව දෙනක් බේර ගැනුම පිණිස කෙරුවේ තැත් මගේ බෙල්ල දංගෙඩියට දෙන්න එලෙස. රජතුමා සේවකයාගෙන් වෙච්ච විස්තරේ ඇහුවා. වහම නිග්‍රෝධව ගෙන්නුවා. රජතුමා අහනවා නිග්‍රෝධ මුව රජතුමාගෙන්, මම නුඹට අභය දානය දී තිබෙනවා. එහෙමනම් ඇයි දංගෙඩියට බෙල්ල තැබුවේ? මහරජතුමනි, ගැබ්ගෙන ඇති මුව දෙනක්ව මරණයෙන් මුදවා ගැනීම සඳහා මම දංගෙඩියට හිස තැබුවා. අන්න එදා රජතුමාට දුකක් වේදනාවක් ඇති වුණා හදවතට. රජුගේ හදවතට අමුතු දුක් ගින්නක් ඇතුළු වුණා. තෙජ වඩවන රජුගේ මුවින් සරු වදනක් පතල වුණා. නුඹ ලොකු ආදර්ශයක් ය නිග්‍රෝධ මට ගෙන දුන්නේ. නුඹලා මෙන් ඒ මුව දෙනවත් කිසි දින නොමරන්නේ. මුව රජු නෙත් දල්වාගෙන රජු කී දේ අසා සිටිය. තව තව දේ ඉල්ලන්නට මුව රජ බල බලා සිටිය. නිග්‍රෝධ නුඹ ලොකු ආදර්ශයක්. නුඹටත් ඒ පැටවුන් ලැබෙන්න ඉන්න මුව දෙනවත් මං මරාගෙන කන්නේ නැහැ. ඇයටත් අභය දානය දෙනවා. අන්න මේ රජතුමාගෙන් ඒ වගේ හොඳ වදන් පිට වෙන විට නිග්‍රෝධ මුවා තව තව රජතුමා දිහා බලාගෙන සිටියා. තවත් මේ වගේ ඉල්ලීමක් කරනවා. මුව හද තුළ ඉල්ලීමක් ඇති බව දෙනෙතින් පෙනේය. රුව ඔහුගේ දෙනෙත් වලින් තව තව ලස්සන ගෙනේය. නිග්‍රෝධය මුවාගේ ඇස් කුමක් නමුත් පවසනවා. අගතැන්පත් බඹදත් රජු හට මේ දෙය වැටහෙනවා. නිග්‍රෝධය කියන්න නුඹ මට කීමට යමක් ඇත්ද? ඔබ දිදුලන දෙනෙත් වලින් කියා සිටින්නේ මොනවද? රජතුමාගේ වදන් වලින් මුවාට ධෛර්යය ආවා. තේජවන්ත නිරිඳුන් හට මුවා මේ ලෙසට කීවා. රජතුමාට පේනවා මේ මුවාගේ ලක්ෂණ නෙත් වලින් තව මොනවා හරි ප්‍රකාශ කරන්නට තියෙනවා. රජතුමා අහනවා නිග්‍රෝධ ඇයි තව බල බලා ඉන්නේ? ඔබේ ඔය ලක්ෂණ නෙත් වලින් මට අවබෝධ වෙනවා තවත් යමක් මට ප්‍රකාශ කිරීමට ඇති බව. එසේ තියෙනවා නම් කරුණාකර මට කියන්න ඕන. මේ නිග්‍රෝධ කියන මුව රජතුමාට ධෛර්යයක් ඇති වුණා රජතුමාගේ වදන් වලින්. මුවා එදා මහරජතුමාට මෙහෙම අනුශාසනා දෙනවා. රාජබොජුන් ඇති ඔබතුම ඇයි මේ දඩ මස් බුදින්නේ? මරණින් පසු හැම සතෙකුගේ ඇඟ මස් කුණු ගඳ හමන්නේ. සතෙකුගේ පිට හම ඇරලා ඇතුලේ මස් ගෙන බුදිනා. පිසින්ට පෙර මස් කැදැල්ල අරගෙන බලනු ය සොඳිනා. ඔබට ප්‍රියක් ඇති වේවිද ලේ තැවරුණු මස් දැකලා? නැතිනම් රජතුමනි නොකනු සත්තුන්ගේ මස් උයලා. මහරජතුමනි, මෙච්චර රාජබොජුන් තියෙද්දි ඇයි ඔබ මේ දඩ මස් වලට කෑදරකමක් දක්වන්නේ? ඔබ කන්න ඉස්සෙල්ලා, ඒ උයන්න ඉස්සෙල්ලා සතෙක්ව හම ගහලා ඒ මස් කෑල්ල අරගෙන බලන්න. ලේ තැවරුණු මස් දැක්කහම අප්‍රියාවක් ඇති වෙන්නේ නැද්ද? එහෙමනම් මහරජතුමනි, ඔය සතුන්ගේ මස් කෑම නතර කරන්නට. එසේ සත්ත්ව මස් ගැන බෝසත්තුම පැහැදිලි කරලා මෙසේ අසනවා පැනයක් රජතුමා සිත සනසාලා. ඔබගේ උයනේ රැඳිලා උන්නොත් තව මුවෙක් එහෙම කනවද ඒ මුවාගේ මස් මරවාලා පෙරදිසේම. මෙතෙක් බලා නිහඬව ඔන් රජුන් දෙතොල් විවර කරා. උයනේ ඇති කිසිම මුවෙක් මින් පසු නොමරන්නේ මරා. මහරජතුමනි, එහෙමනම් ඔබතුමා මට පොරොන්දුවක් වෙන්න, තවත් මුවෙක් ඔය උයනේ ඉතිරි වෙලා සිටියොත් ඒ මුවාව මරාගෙන මස් කනවද? මහරජතුමා පිළිතුරක් දෙනවා නිග්‍රෝධ, මං මීට පස්සේ කිසිම මුවෙක්ව මරාගෙන මස් කන්නේ නැහැ. ඉන්පසු නිග්‍රෝධ මුවා රජුගෙන් තව මෙලෙස අසයි. මින්පසු කාලයේ සියලුම මුවෝ කයිද කියලා රසයි. මින්පසු නැහැ මුව මස් මම මගේ ආහාරයකට ගන්නේ. පින්වත් නිග්‍රෝධ මුවනි ඔබේ වදන් පිළිගන්නේ. වනයේ වෙසෙන ඇම ඇම් සතුන් ඔබම දන්නවාද? මරා ඔවුන්ගේ ඇඟමස් ආහාරයකට ගන්නවාද? නෑ මම මස් මගේ රජ බොදුන් අතරට එක් කරන්නේ. වනයේ ඇති කිසිම සතෙක් නෑ මම මින් පසු මරන්නේ. නිග්‍රෝධ අහනවා මහරජතුමනි, මින් පසු ඇති වෙන ඒ මුවන්ව මරාගෙන කනවද? නෑ නිග්‍රෝධ. එහෙමනම් ඔබ තව වනයේ ඉන්න සතුන් ගැන දන්නවා නේද? ඒ සතුන්ව දඩයම් කරගෙන ඒ සතුන්ගේ ඇඟ මස් ආහාරයට ගන්නවද? බඹදත් රජතුමා කියනවා නිග්‍රෝධ, මා ඉතින් පසුව මගේ එකම ආහාර වේලකටවත් මං මස් ගොනු කරගන්නේ නෑ. මං මස් කෑමෙන් වැළකෙනවා. බෝධිසත්ව මුවා කෙරෙහි රජුන්ගේ සිත පැහැදෙනවා. බ්‍රහ්මදත්ත රජු ඉන්පසු කිසිම සතෙක් නොමරනවා. රටවැසියන්ටත් කියලා කිසිම සතෙක් නොමර ඉන්න. අඬ බෙර යැව්වා සැමටම මොහුගේ රට ඇතුලේ ඉන්න. උයනේ සිර කරගෙන උන් සතුන් සැවොම අතෑරියා. බෝධිසත්ව මුවා ඇතුළු අනික් අයත් පිටව ගියා. එදා බ්‍රහ්මදත්ත රජතුමා මේ බෝධිසත්ව නිග්‍රෝධ මිග ගැන පැහැදිලා අණබෙර කරුවෙක් යැව්වා බරණැස් පුරවරේම කිසිම සතෙක්ගේ ප්‍රාණය විනාශ කරන්නට එපා, මස් කෑමෙන් වැළකෙන්න ඕන. අන්න රජතුමා දැහැමි රජෙක් බවට පත් වුණා. උයනේ හිටිය නිග්‍රෝධ මිග ශාක අර මුව දෙනව අත්හැරියා. මේ අය වනාන්තරයට යන්ට ගියා. බෝධිසත්ව මුවාගේ සිත රජුන් කෙරෙහි පැහැදෙන්නේ. පැහැදී සිතින් රජුට සුබ පතා එතනින් පිටවන්නේ. කැලේ මැදට ගොසින් මුව සතුන් හැම ගෙන්නාලා කියනවා උන් සැමට ඉන්න දැන් නම් බිය නොමවීලා. මෙසේ රජුන් දැහැමින් රට පාලනය කරගෙන යනවා.. කැලේ සත්තු බියක් නැතුව ඒ මේ අත දිව යනවා. නිග්‍රෝධ ගිහින් කැලේ සතුන්ව ගෙන්නලා කියනවා, දැන් බය වෙන්න එපා, බියක් සැකක් ගන්න එපා. අපේ බඹදත් රජතුමා මස් කෑමෙන් වැළකිලා. දැන් කැලේ සිටින සතුන් බිය සැක අත්හැරලා කැලේ එහෙ මෙහෙ අත දිව යනවා. බඹදත් රජතුමත් දසරාජ ධර්මයෙන් වැසියාව පාලනය කරනවා. දින ගණනක් ගෙවී ගොසින් අලුත් දිනක් උදා වුණා. පින්වත් මුව පැටවෙක් ඒ මුව දේනුව හට ලැබුණා. දඟ කරමින් මුව පැටවා ඒ මේ අත දිව යනවා. ඇඟපත දැක මුව දේනුට හට සතුටක් ඇති වෙනවා. ලොකුම පිනක් තිබුණ නිසා මුව පැටවා බිහි වුණේය. රැකුම තමයි මුව දෙන හට ඉන්පසු සතුටක් දැනේය. දින ගණන් ගෙවී ගොස් අර අභය දානේ ලැබුණ මුව දෙනට ලක්ෂණ පැටවෙක් බිහි වුණා. මේ මුව පැටවා ඒ මේ අත දුවනවා. මුව දේනුවට තමන්ගේ පැටියා ගැන කරුණාවක් ඇල්මක් ඇති වුණා. ශාක නමැති උඹේ පියා හට නෑ උඹ ගැන ඇල්මක්. ඒකයි නොකෙරුවේ එදා අප දෙදෙනා ගැන බැල්මක්. මුව දේනුව සිදුලන හැම නිතරම නිතරම සිතුවා. තවම මේවා කීමට පැටවට අනේ තේරුම් නැතුවා. හැමදාමත් මුව පැටවා ඒ මේ අත දුව යනවා. එම වයසේ සිටින මුවන් හැම දෙනා ළඟටම යනවා. මේ මුව පැටවා අනිත් මුව පැටව් සමග ඒ මේ අත දුවනවා. මුව දෙනට හිතෙනවා උඹේ පියා ශාක. නමුත් උඹ කුසේ ඉද්දි මාව මරන්ට අරන් යන්න හදන අවස්ථාවේ උඹේ පියා උඹට පිටු පෑවා. උඹ ගැන ඇල්මක් කරුණාවක් දැක්වුවේ නැහැ. නමුත් තාම කියන්ට අපහසුයි උඹ කුඩා වයස නිසා. දිනක් පුංචි මුව පැටවා ශාක මුවා ළඟට යනවා. මෙය දුටු මුව දේනුව හට කෝප සිතක් ඇති වෙනවා. පොඩි මුව පැටවා හට ඒ මුව දේනුව අඬ ගසනවා. දුවගෙන විත් පුංචි මුවා අම්මා ළඟ දන ගසනවා. තන බුරුල්ල දෙසට පුංචි මුව පැටවගේ මුව තියෙනවා. එන එන හොම්බෙන් පැටවා වෙනදා මෙන් කිරි උරනවා. දුවගෙන ආ මුව පැටවට මුව දේනුව කිරි දෙනවා. පුංචි මුවා හට මෙය පවසන්නේ කෙසේ දැයි සිතුවා. දැන් මේ මුව දේනුව හිත හිතා ඉන්නේ පැටියට ශාක පියා ගැන අවබෝධයක් ලබා දෙන්න. දිනක් අනිත් මුවන් සමග දුව පැන ඇවිදලා මේ මුව පැටිය ඇවිත් තමන්ගේ මව් ගාවට හොම්බෙන් ඇන ඇන අර තන බුරුල්ලෙන් කිරි බොන අවස්ථාවේ මේ මුව දෙනට හිතුණා පුතාට මේ ඉහතදී සිදු වුණ සිදුවීම කියන්න ඕන. කිරි බීලා මුව පැටවා අම්මගේ තුරුලෙන් මිදෙනවා. පිරිලා තිබූ හින්දා කුස නැවතත් යන්නට හදනවා. මුව දේනුව පොඩි පැටවට ආදරයෙන් අමතනවා. කීමට ඇති බව කරුණක් පොඩි පැටවට පවසනවා. පුංචි දෙනෙත් දල්වාගෙන පුංචි සවන් උස්සාගෙන පුංචි මුවා බලා සිටිය අම්මා ළඟ දන ගහගෙන. කිරි බීලා අවසාන වුණා. මුව පැටවගේ කුස පිරුණා. මේ මව් මුව දෙන කියනවා, පුතේ මට නුඹට කියන්ට කාරණාවක් තියෙනවා. අන්න ඒ පුංචි මුව පොව්වා මව් කියන දේ ගැන සවන් යොමු කරගෙන සිටියා.. දේ ඔයා හැමදාමත් මම කියන දේ අහනවා. හිතේ තියා ගන්න කතාවක් මුව පැටවට කියනවා. මින් පසු කිසි දිනක එපා පියාසාක ළඟට යන්න. ඉන්නේ කවදාවත් පුතේ ඔයාට කිසි වැඩක් ගන්න. හොඳ ගුණ දම් නොදන්න අය ළඟ නැති වේ ආදරයක්. නොදත් කමින් නුඹ ගියොතින් නුඹට වේය කරදරයක්. පාප ඇඟුම් හද පුරවාගෙනයි සාක මුවා ඉන්නේ. සාපන් ඇසුරු කරන්නටයි ගියොතින් නුඹ හටත් වෙන්නේ. පුතේ නුඹේ පියා තමයි ඔය සාක. නමුත් මින් පසු ඔහු ගාවට යන්න එපා. ඔහු ළඟ ගුණධර්ම නැහැ. ඔහු ළඟ හැදියාව පැවැත්ම නැහැ. ඔහු ගාව තියෙන්නේ අසත්පුරුෂ ගති පැවතුම්. එනිසා ඔහු සමග ඇසුරු කළොත් ඔබටත් ඒ කර්ම විපාක ගෙවෙන්නට වෙයි. පින්වත් ගුණ දම් දන්නා නිග්‍රෝධය මුව රජතුනි. ගෙන් ගොස් මගේ පුතා ඔයා හොඳ ගුණ දම් ඉගෙන ගනි. කිසිදා නෑ වරදින්නේ හොඳ ගුණ දම් වලට පුතේ. නිසි අතුරින් ඒ ගුණ දම් හොඳට පුරුදු වෙන්න පුතේ. පුතේ ඔය වගේ නෙවෙයි නිග්‍රෝධ මිග කියන මුව රජතුමා බොහොම කරුණාවන්තයි, සීලවන්තයි, ගුණවන්තයි. ඔහු සමග ඇසුරු කරන්න, ඔහුගෙන් හොඳ දේවල් ඉගෙන ගන්නට මං මේ දෙන අවවාද හිතේ තියාගන්න ඕන. සාකමුවා වගේ අය ළඟ කුමටද ජීවත් වෙන්නේ? මේක සැපයි නිග්‍රෝධය මුවාට වැඳ මිය යන්නේ. මේ අතරෙදි සතුන් ගොසින් මිනිසුන්ගේ ගොවිපළ වෙත ඒ මේ අත දුව පනිමින් කා දමනවා ඔවුන්ගේ කෙත. සතුන්ට කිසි ලෙස වරදක් කරනු එපා කියු හින්දා ඔවුන් ගොසින් මුණ ගැසුණා බ්‍රහ්මදත්ත මහරජින්දා. සියලු දෙනම තමහට සිදු වී ඇති දුක රජු හට කිව්වා. කියනුය ගොස් මුව රජු දුන් හට මේ බව පැවසෙව්වා. ඔන්න ඔය කාල සීමාවේදී මිනිසුන්ගේ කෙත් වතු පාලු කරනවා. මුවන් ඒ මේ අත දුවලා ඒ වගාවන් පෑගිලා විනාශ වෙනවා. ඒ අය ඇවිත් බ්‍රහ්මදත්ත මහරජතුමාට කිව්වා, මහරජතුමනි, කැලේ මුවන්ගෙන් මහ විශාල කරදරයක් අපේ කෙත් වතු ගොවිතැන් පාගලා විනාශ කර දානවා. ඒත් ඒ සතුන්ව මරන්නට රාජනීතියක් අපිට නැහැ. මැරුවොත් දඬුවම් විඳින්න වෙනවා. ඒ නිසායි ඔබතුමාට මේ කියන්ට ආවේ. බ්‍රහ්මදත්ත රජතුමා කියනවා, එහෙමනම් වහම ගොස් නිග්‍රෝධ මිග කියන ඒ නායක මුව රජාට මේ පිළිබඳ කියන්ට ඕන. මා ඒ උත්තමයාගේ අනගුණ පිළිගෙන සිටින්නෙමි. බැහැ මට පිළිතුරක් දෙන්න මින් පසු නිහඬව උන්නෙමි. රටවැසියෝ බෝධිසත්ව මුව රජිඳුට ගොස් කිව්වා. සිට උන් තැන සතුන් හට මා හයියෙන් අඬ ගැසුවා. එපා මිනිසුන්ගේ ගොවිතැන් නසා දමන්න නම් බපා උතුම් කරුණා ගුණ ඉන්ට ඕන සැවොම ඉතින්. අන්න අර වැසියන් ගිහින් නිග්‍රෝධ මිග මුව රජතුමාට කිව්වා මේ සතුන්ගෙන් ලොකු හිරිහැරයක්. එදා නිග්‍රෝධ මිග මුව රජතුමා කෑ ගසලා සත්තුන්ව ගෙන්නුවා. මින් පස්සේ මේ අයගේ වන වගාවල් වලට හානියක් වෙන විදියට හැසිරෙන්න එපා. ඉන්පසු සතුන් ගියේ නෑ කිසිම දාක ඒ පැත්තේ. පින්වත් නිග්‍රෝධ නිසා හැම ගොවිතැන් රැකගත්තේ.. බෝධිසත්ව මුවා නිසා සැම සතුටින් දිවි ගෙවනා. බ්‍රහ්මදත්ත රජ්ජුරුවෝ කුසල් කරන් මිය ඇදුනා. නිග්‍රෝධය නමින් දැහැමි වැඩ කෙරුවේ බෝසතුන්ය. උග්‍ර ලෙසින් පාප කරලා මිය ඇදුනේ දෙව්දතුන්ය. අන්න ඉන්පසු වගාවන් විනාශ වුණේ නෑ. ඒ අය හොඳට ගොවිතැන් කළා. රජතුමා දස් ධර්මයෙන් රජකම් කරලා මරණයට පත් වුණා. එදා නිග්‍රෝධ මිග නමින් මුව රජා වුණේ බුදුරජාණන් වහන්සේ. ශාක නමින් මුව රජෙක් වෙලා ඉපදුනේ දේවදත්ත ස්ථවිරයන්. අමා මරණයෙන් බේරී බෝසත්තුමා නිසා දින්නේ. කුමාර කාශ්‍යප තෙරිඳුයි මුව පැටියා ලෙසින් ඔන්නේ.